කොච්චර අලුතින් ඇඳුම් ගත්තත් තැනකට ගැලපෙන ඇඳුමක් හොයාගන්න බැරි ගැටලුවක් තියෙනවද? ආසාවට ලස්සනයි කියලා හිතන ඇඳුම ගත්තට ඒක තැනකට මැච් කරන්න බැහැද? අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙනවා টොප්ස් වලින් කැප්සියුල් වෝඩ්‍රෝබ් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඔයා ගාව තියෙන්න ඕන টොප්ස් මොනවාද කියලා මේ වීඩියෝ එකෙන් බලමු. එකටම අපි ළඟ තියෙන්න ඕන දේ තමයි බේසික් ටී-ෂර්ට්ස්. බේසික් ටී-ෂර්ට් ගත්තොත් මං හිතනවා ඔයා නියුට්‍රල් කලර්ස් උදාසීන වර්ණ වලින් ටී-ෂර්ට්ස් තෝරගන්නවා නම් හොඳයි කියලා. මොකද ඒවා අපිට ලේසියෙන්ම තව ඇඳුමක් එක මැච් කරන්න පුළුවන්. මගේ වෝඩ්‍රෝබ් එකේ මම තෝරගෙන තියෙන්නේ බ්ලැක් කලර් එක, වයිට් කලර් එක සහ බ්‍රවුන් කියන කලර්ස් තුන. ඔයාට මේ නියුට්‍රල් කලර් පැලට් එකෙන් කැමති කලර්ස් තුනක් හරි ඊට වැඩියෙන් තෝරගන්න පුළුවන්. බේසික් වෝඩ්‍රෝබ් එකකට අපිට කලර්ස් තුනක් තිබ්බම හොඳටම ඇති. ටී-ෂර්ට් අඳින අකමැති කෙනෙක්ට නියුට්‍රල් කලර්ස් වලින් සිම්පල් බ්ලවුස් තුනක් හරි ඊට වැඩියෙන් හරි තෝරගන්න පුළුවන්. ඊළඟට ඔයාගාව තියෙන টොප් එක තමයි වයිට් ෂර්ට් එකක්. ඒක ගද්දි ටිකක් ක්වොලිටි මටීරියල් එකකින් ගන්න කාලයක් පාවිච්චි කරන්න පුළුවන් වෙන විදිහට. මල් ළඟ තියෙන්නේ ලිනන් ෂර්ට් එකක්. ඔයාගාව වයිට් ෂර්ට් එකක් තියෙනවා නම් ඒක ඔයාට කැෂුවල් අඳින්නත් පුළුවන්, ෆෝමල් අඳින්නත් පුළුවන්. හරි එලිගන්ට් ටයිම්ලස් ඇඳුමක් විදිහට අපිට වයිට් ෂර්ට් එක ගන්න පුළුවන්. වයිට් ෂර්ට් එකේ තියෙන වැදගත්ම දේ තමයි ඒක අපිට ක්‍රම කිහිපයකටම අඳින්න පුළුවන්. මම ඒක ගැන වෙනම වීඩියෝ එකක් ඉස්සරහට ගේන්නම්. ඒ නිසා මම හිතනවා කාන්තාවකගේ අල්මාරියේ අනිවාර්යයෙන්ම වයිට් ෂර්ට් එකකට ඉඩක් තියෙන්න ඕනේ කියලා. ෂර්ට් අඳින අකමැති කෙනෙක්ට අධික වයිට් බ්ලවුස් එකක් ගන්න පුළුවන්. ඊළඟට ඕනම වයසක කෙනෙක්ට කිසිම උත්සාහයක් දාන්නේ නැතුව අඳින්න පුළුවන් දෙයක් තමයි ඩෙනිම් ෂර්ට් එකක් කියන්නේ. මම ළඟ තියෙන්නේ ඕවර්සයිස් ඩෙනිම් ෂර්ට් එකක්. මම පුද්ගලිකව හිතනවා ඩෙනිම් ෂර්ට් එකක් කියන්නේ හරිම ක්ලාසි, එලිගන්ට් ලුක් එකක් ගන්න පුළුවන් ඇඳුමක් කියලා. ඩෙනිම් ෂර්ට් එකක් වුණත් අපිට ක්‍රම ගොඩකට ස්ටයිල් කරන්න පුළුවන්. මේක අපිට කැෂුවල් විදිහට අඳින්නත් පුළුවන්, ෆෝමල් විදිහට අඳින්නත් පුළුවන්. එහෙම නැත්නම් ටැන්ක් টොප් එකක් එක්ක තර්ඩ් ලේයර් එකක් විදිහට අපිට අඳින්නත් පුළුවන්. නැත්නම් මං ආසම ස්ටයිල් එකක් තමයි මේ ඩෙනිම් ඔන් ඩෙනිම් කියන ලුක් එක. ඉතින් ඔප්ෂන්ස් ගොඩක් තියෙනවා. ඔයාලගේ ඩෙනිම් ෂර්ට් එකක් තියෙනවා නම් කවදාවත් out of style යන්නේ නැති timeless piece එකක්. ලක්ෂරි and elegance කියන දේ ගැන කතා කරද්දී satin කියන material එක ගැන අපි කතා කරනවා. ඔයගේ simple outfit එකක් elevate කරන්න satin shirt එකකට පුළුවන්. satin shirt එකක් අපිට casual විදිහට අඳින්නත් පුළුවන්, formal විදිහට අඳින්නත් පුළුවන්. ලස්සනට අපේ ශරීරයට drape වෙනවා. මම ළඟ තියෙනවා මෙන්න මේ multi color satin shirt එක. මේක මම ගොඩක් වෙලේට evening out එකකට තමයි අඳින්නේ. ඔයා මොන විදිහට මේක style කරත් satin shirt එකක් කියන්නේ out of style යන්නේ නැති versatile piece එකක්. ඔයාගේ ඕනම outfit එකකට luxury look එකක් ගෙනල්ලා දෙන්න පුළුවන්. satin shirt එකක් අඳින්න අකමැති කෙනෙක්ට තමුන්ගේ skin tone එකට ගැලපෙන කලර් එකකින් satin blouse එකක් තෝරගන්න පුළුවන්. ඊළඟට තියෙන්නේ long sleeve tops. මේවා හරිම versatile. ඔයාගේ occasion එක අනුව අඳින විදිහ ඔයාට වෙනස් කරගන්න පුළුවන්. casual විදිහට අඳිනවා නම් jeans එක ඔයාට pair කරන්න පුළුවන්. formal look එකකට skirt එක එහෙම නැත්නම් pants එක ඔයාට style කරන්න පුළුවන්. මම තෝරගෙන තියෙනවා මට black color long sleeve top එකක්, ඒ වගේම orange color long sleeve top එකක් සහ cream color top එකක්. ඔයාලා කැමති colours තුනක් හරි ඊට වැඩි ප්‍රමාණයකින් ඔයාට මේ වගේ long sleeve tops තියාගන්න පුළුවන්. cardigans කියන්නේ අත්‍යවශ්‍ය ඇඳුමක් අපේ ඕනම basic outfit එකක් ලේසියෙන්ම elevate කරන්න පුළුවන්. සමහර වෙලේට denim jean එකයි t-shirt එකයි normal වැඩි කියලා හිතෙන දවස්වලට මම cardigan එකක් පාවිච්චි කරනවා. ක්ෂණිකව මේකෙන් මගේ normal outfit එක elevate වෙනවා. අපි අපේ outfit එකත් එක්ක උත්සාහයක් දැරුවා කියන දේ ඒකෙන් පෙන්නනවා. මං ගාව තියෙනවා black color cardigan එකක්, ඒ වගේම red color cardigan එකක් සහ cream color cardigan එකක්. ඒකත් ඔයා කැමති කලර් එකකින් ඔයාට ගන්න පුළුවන්. හැබැයි cardigans වගේ plain කලර් එකකින් වගේ ගන්නවා නම් හරිම ලේසි. ඔයාට තව outfit එකකට ලේසියෙන්ම match කරන්න. tank tops කියන්නේ ඔයාගේ wardrobe එකේ වැදගත්ම කොටසක්. මේව රස්නේ කාලයට ගොඩක්ම හොඳින් ගැලපෙනවා. ටිකක් සීත දවස්වලට shirts එක එහෙම නැත්නම් cardigans එක එහෙම නැත්නම් jackets එක layer කරන්න පුළුවන්. මං ගාව tank tops කීපයක්ම තියෙනවා. මොකද මං ගොඩක් කැමතියි tank tops අඳින්න. ඉතින් ඒ අතරින් black and white කියන්නේ විශේෂම colours දෙකක්. ස්ට්‍රයිප් ෂර්ට් කියන්නේ out of style යන්නේ නැති ඇඳුම් විදිහට ගන්න පුළුවන්. මේවා අපිට casual, formal දෙවිදිහටම අඳින්න පුළුවන්. tailored pants එක formal look එකකටත්, jeans එක casual, relaxed vibe එකකටත් ගන්න පුළුවන්. ස්ට්‍රයිප් ෂර්ට්ස් වල මම දකින විශේෂත්වයක් තමයි හැම body type එකකටම ගැලපෙන තෝරගන්න පුළුවන්. කෙලින් අතර ඉර ගියපු ෂර්ට්ස් වලින් ඔයාට ශරීරයේ දිගක් තියෙනවා කියලා පෙන්වන්න පුළුවන්. හරහා අතර ඉර ගියපු ෂර්ට්ස් වලින් ඔයා ගොඩක් කෙට්ටු කෙනෙක් නම් පළල් ගතියක් curves තියෙනවා කියලා පෙන්වන්න පුළුවන්. ඔයා ගොඩක් මහත කෙනෙක් නම් හරහා අතරට ගියපු ෂර්ට්ස් ඔයා මග හරින්න ඕනේ. මම ළඟ තියෙනවා black and white stripe ගියපු ෂර්ට් එකක් සහ blue and white stripe තියෙන ෂර්ට් එකක්. ඉතින් ඒ දෙක ඇත්තටම ගොඩක් outfits එක්ක මට casual සහ formal කියන දෙවිදියටම style කරන්න පුළුවන්.
ඔයාගේ පර්සනැලිටි එක ෆැෂන් කියන දේ හරහා හරිම ෆන් ඇන්ඩ් එක්ස්ප්‍රෙසිව් විදිහට පෙන්වන්න පුළුවන් දෙයක් තමයි graphic t-shirts කියන්නේ. ලස්සන eye catching designs එහෙම නැත්නම් slogans, images print තමයි අපිට ගොඩක් වෙලට දැක ගන්න පුළුවන් වෙන්නේ. හරිම ලේසියෙන් jeans එක, skirts එක එහෙම නැත්නම් shorts එක ගලපන්න පුළුවන්. casual look එකකට jacket එක උනත් pair කරන්න පුළුවන්. graphic t-shirt කියන්නේ cartoon moon වල ලොකුට print කරපුවා නෙවෙයි. ඒකත් මතක තියාගන්න. ඉතින් ඔයාලට පුළුවන් graphic t-shirts කිහිපයක් ඔයාගේ wardrobe එකට add කරගන්න. ඔයාගේ everyday style එකට. මං ගාව නම් දැනට තියෙන්නේ එක t-shirt එකයි. මෙන්න මේ Dashi gloves කියන එක. තව colours වලින් මං හොයනවා. නමුත් තවම ගැලපෙන colour එකක් මට හම්බුනේ නැහැ. මම ඔයාලට පෙන්නපු ගොඩක් tops neutral color පැත්තට හුරු ඇඳුන්නේ. ඉතින් ඔයාගේ wardrobe එකට එළියක් එකතු කරන්න ඕනේ. ඔයා ඇඳුමක් ඇඳහම ඒක ඔයාට එළියක් ගෙනල්ලා දෙන පාට. එහෙම නැත්නම් ඔයාව දකින අයත් කියනවා ඇතිනේ මේ පාට නම් ඔයාට හරිම ලස්සනයි කියලා. එහෙම නැත්නම් මගේ videos බලන ඔයා දැන් දන්නවා ඔයාගේ skin tone එකට හරියටම ගැලපෙන colors තෝරගන්න. එහෙම colors වලින් ඔයාට පුළුවන් tops දෙකක් හරි තුනක් හරි තියාගන්න. neutral නොවන colors. ඉතින් මම ළඟත් තියෙනවා green color top එකක්, burnt orange color top එකක් සහ red color top එකක්. අන්න ඒ වගේ tops කිහිපයක් මම ළඟ තියෙනවා. stripe t-shirt එකක් කියන්නේ හරිම classic piece එකක්. මේ t-shirts ගොඩක් ජනප්‍රිය වෙන්න හේතුවක් තමයි මේවා අවස්ථාවට ගැලපෙන්න වෙනස් කරලා අඳින්න පුළුවන්. මම ළඟ black and white ගොඩක් ඇඳුම් තියෙන නිසා මම තෝරගත්තේ navy blue shirt එකේ white and green stripe ගිහලා තියෙන t-shirt එකක්. ඉතින් මගේ wardrobe එකට colors add කරන්න ඕන නිසා තමයි මම මේක තෝරගත්තේ. stripe t-shirt එකක් අපිට blaze එකක් ඇඳලා smart casual විදිහට අඳින්නත් පුළුවන්. එහෙම නැත්නම් jeans shorts එක්ක relaxed vibe එකකට අඳින්නත් පුළුවන්. මේ වගේ t-shirts කවදාවත් out of style යන්නේ නැහැ. stripe t-shirts වෙන්න පුළුවන්. එහෙම නැත්නම් graphic t-shirts වෙන්න පුළුවන්. එහෙම නැත්නම් plain t-shirts ඔයාගේ wardrobe එකට එකතු කරගන්න හරිම ලේසියෙන් ඔයාට outfits හදාගන්න පුළුවන්. body suits කියන්නේ හරිම trendy වගේම out of style යන්නේ නැති ඇඳුම්. ගොඩක් වෙලේට අපි t-shirt එකක් එහෙම නැත්නම් blouse එකක් bottom එකට යට කරලා ඇඳහම ඒක උඩට එන්න බලනවානේ. body suit එකක් ඇඳහම මේ ප්‍රශ්න මුකුත් නැහැ. මේවා body hugging, body fitting. ඉතින් ඒක නිසා මේවා අඳිද්දි bottom එක flare විදිහට අඳිනවා නම් හොඳයි. skin tight විදිහට අඳින්නේ නැතුව. එතකොට ශරීරයේ උඩ සහ පහළ හොඳින් balance වෙනවා. washroom එකට යද්දී තියෙන අපහසුතාවයන් ඇරෙන්න body suit කියන්නේ හරිම පහසු ඇඳුමක් මට නම්. jackets කියන්නේ නම් අපි ගොඩ දෙනෙක්ගේ wardrobe එකේ තියෙන ඇඳුමක්නේ. jackets විවිධ styles වලින්, fabrics වලින්, designs වලින් එනවා. ලේසි අපිට ගැලපෙන occasion එකට තෝරගන්න. ගොඩක් ජනප්‍රිය jackets జాතියක් තමයි denim jackets. ඉතින් මේක හරිම timeless staple එකක්. out of style යන්නේ නැති. මම ළඟ තියෙනවා blue denim jacket එකක් සහ black color jacket එකක්. ඉතින් ජනප්‍රිය jacket style జాතියක් තමයි leather jackets කියන්නේ. අපේ outfit එකට coolness එකක් එකතු කරන්න leather jackets වලට පුළුවන්. මම ළඟ නම් තාම leather jacket එකක් නැහැ. ගන්න බලාපොරොත්තුෙන් ඉන්නවා මගේ wardrobe එකට add කරන්න. මොකද මම හරිම ආසයි dress එකක් හැඳලා leather jacket එකක් style කරන්න. දැන් මේ කතා කරපු ඇඳුම් ඔක්කොම ඔයාලා ළඟ තියෙන්න ඕන නැහැ. බේසික් wardrobe එකකට මේ options ටික තියෙනවා නම් ඔයාලට හිත ඉන්න දෙයක් නැහැ. ලේසියෙන්ම outfit එකක් ගල්ප ගන්න පුළුවන්. මේ කතා කරපු tops මමත් ඔක්කොම එකපාර නෙවෙයි ගත්තේ. පුළුවන් වෙලාවට තමයි එක එක pieces එකතු කරලා මගේ tops capsule wardrobe එක මම හදාගත්තේ. ඔයාලට අවශ්‍ය වෙන basic දේවල් ටික තමයි මේ වීඩියෝ එකෙන් ගේන්න මම බලාපොරොත්තු වෙන්නේ. ඔයාලා ගොඩ දෙනෙක් මගෙන් request කරපු වීඩියෝ එකක් තමයි මම ඊළඟට ගේන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් channel එක subscribe කරලා නැත්නම් පළහැත් subscribe button එක click කරන්න කියලා මතක් කරනවා. මේ වගේම කතා බහකින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.